good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනාව දවසේ ගොල් මැපින් වීඩියෝ එක අපි බලමු අද දවසේ මාකට් එක කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා කොයි වගේ එන්ට්‍රීස් අපිට ගන්න පුළුවන්ද කියලා අපි බලමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඊට අමතරව bell notification එකත් on කරලා තියාගන්න. හැමදාම මේ වගේ mapping videos ඊට පස්සේ අලුත් update ගැන videos හැම දෙයක්ම channel එකේ වීඩියෝ එකක් විදියට upload කරනවා. ඉතින් ඒවත් එක ඔයගොල්ලන්ට ලොකු ට්‍රේඩින් ගැන දැනුමක් ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ඉස්සරහට තව විශේෂ දේවල් කීපයක් වෙන්න තියෙනවා. ඉතින් ඒකත් එක්ක ට්‍රේඩින් කරන කට්ටියට ෆුල් ටයිම්, එතකොට පාර්ට් ටයිම්, එහෙම නැත්නම් ජොබ් එකක් කරන අතරතුර හිමීට කරනවා වෙන්න පුළුවන්. හැම කෙනෙක්ටම මේක ගොඩක් වැදගත්. ඒක නිසා channel එක subscribe කරලා තියාගත්තොත් ඒක ඔයාලට ගොඩාක් වැදගත් වෙයි. ඉතින් ඊට අමතරව ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා අපේ සිග්නල් channel එකේ link එක. එතකොට learning group එකේ link එක. ඒ හැම එකකටම join වෙලා ඉන්න, especially signal channel එකේ link එකෙන් signal channel එකට join වෙලා ඉන්න. හේතුව හැම update එකක්ම ඒ signal channel එකේ තමයි දෙන්නේ. ඊට අමතරව learning group එකට join වෙනොත් ඔයගොල්ලන්ට A to Z trading ගැන දැනගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගොඩක් facilities තියෙනවා. එකතු වෙන්න ගේම් එකක් ගහගමු. ඔක්කොම ටික free, සතයක්වත් ගන්නේ නැහැ. Okay. අපි යමු එහෙනම් mapping video එකට. මෙතනදී 5 minute chart එකේ දැන් මම ඉන්නේ 5 minute chart එකේ බැලුවට පස්සේ අපිට zone එකක් බලා ගන්න පුළුවන්. උඩම zone එක තියෙනවා 2747.5යි 2746.5යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2739යි 2737.5යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2730.5යි 2728යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2725යි 2723යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2718.5යි 2717.5යි අතර zone එක. ඒතර ওই zone ටික තමයි තියෙන්නේ 5 minute chart එකේ බලනකොට. ඊට අමතරව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මම trend line දෙයක් ඇඳලා තියෙනවා මෙන්න මේ විදිහට. up side එකෙන් සහ down side එකෙන් මෙන්න මේ විදිහට trend line දෙයක් ඇඳලා තියෙනවා. එතකොට මේක triangle එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් market එක බැලුවොත් එහෙම අපි normal මෙන්න මේ විදිහට ගිහිල්ලා triangle එක හැදිලා තියෙන විදිහත් එක්ක technically බැලුවොත් එහෙම market එක මෙන්න මේ විදිහට මූව් වෙන්න පුළුවන්, මූව් වෙන්න සම්භාවිතාවක් තියෙනවා. ඊට පස්සේ මාකට් එක මෙන්න මේ විදිහට බයි මූවමන්ට් එකක් ගන්න ටිකක් වැඩි සම්භාවිතාවක් තියෙනවා. මාකට් එක මෙන්න මේ විදිහට බයි මූවමන්ට් එකක් ගන්න ටිකක් වැඩි සම්භාවිතාවක් තියෙනවා. පොඩක් ඇලර්ට් එකේ ඉන්න බයි ප්‍රෙෂර් එක තාමත් මාකට් එකේ ඒ විදිහටම තියෙනවා. ඉතින් ඒකත් එක්ක පොඩ්ඩක් පරිස්සමෙන් බලාගෙන හොඳ කන්ෆර්මේෂන්ස් ඇතුව එන්ට්‍රීස් ගන්න. හදිසි වෙලා එන්ට්‍රීස් ගන්න යන්න එපා. මාකට් එක බැරි වෙලා හරි සෙල් වුණොත්, ඒ කියන්නේ මේ අප් සයිඩ් එකේ තියෙන ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරොත් මාකට් එක ඔන්න ඔය විදිහට බයි වෙන්න පුළුවන්. බැරි වෙලා හරි මාකට් එක සෙල් වෙලා මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරොත් පොඩ්ඩක් බලන්න ආපහු channel එක, ඒ කියන්නේ මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එකෙන් උඩට ඇවිල්ලා මෙන්න මේ ට්‍රයිඇන්ගල් එක ඇතුළට මාකට් එක එනවද කියලා ඔන්න ඔය විදිහට වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක බ්‍රේක්ම කරොත් මේ channel එක, එන මෙන්න මේ trend line එක බ්‍රේක්ම කරොත් ඔන්න ඔය විදිහට මාකට් එක මූව් වෙන්න පුළුවන්. එතනනුත් පල්ලෙහාට ගියත් එහෙම ආයේ මාකට් එක මේකට පොඩ්ඩක් රෙස්පෙක්ට් කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට සෙල් වෙලා ඊට පස්සේ මාකට් එක සෙල් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ zone වලට මාකට් එක එන්න පුළුවන්. මාකට් එක සෙල් වුණොත්, බයි වුණොත් ආයේ ඔන්න ඔය මම මේ මුලින්ම කිව්ව විදිහට මාකට් එක ඔය සයිඩ් එකට යන්න පුළුවන්, බයි සයිඩ් එකට යන්න පුළුවන්. මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරලා, කියන්නේ ට්‍රයිඇන්ගල් එකත් බ්‍රේක් වෙලා බයි සයිඩ් එකට මාකට් එක මූව් වෙන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් ඇලර්ට් එකේ ඉඳලා එන්ට්‍රීස් ගන්න හරියට පරිස්සමට. ඕකේ අපි යමු 15 minute chart එකට. 15 minute chart එකට ගියට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් zone එකක් තියෙන උඩම 2758.5 2755.5 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2754යි 2752 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2740.5 2738.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2720යි 2717 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2715යි 2713 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2709යි 2705යි අතර zone එකක්. ඒතර ඔය zone ටික තියෙනවා. ඊට අමතරව මෙන්න මේ විදිහට බලන්න පුළුවන් ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳලා තියෙනවා අප් සයිඩ් එකෙන් සහ ඩවුන් සයිඩ් එකෙන්. ඒතකොට මේකත් ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් නිකන් ට්‍රයිඇන්ගල් එකක් විදිහට තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතනින් මම මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් තමයි මෙන්න මෙහෙටත් ඇඳලා තියෙනවා ගොඩක් උඩින්. එතකොට මාකට් එක බයි සයිඩ් එක ගැන කතා කරොත් එහෙම මාකට් එක බයි වුණොත් මෙන්න මෙතනින් මේ තියෙන විදිහට
මෙතන පොඩ්ඩක් රෙස්පෙක්ට් කරලා ඊට පස්සේ මාකට් එක බයි වුණොත් මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරන ඊට පස්සේ මෙන්න මේ ට්‍රෙන්ඩ් සපෝට් රෙසිස්ටන්ස් zone එක තියෙනවා. ඒ රෙසිස්ටන්ස් zone එකටත් චුට්ටක් රෙස්පෙක්ට් කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට ගිහිල්ලා මාකට් එක ඔන්න ඔය විදිහට බයි මූවමන්ට් එකක් ගන්න පුළුවන්. ඒතකොට මාකට් එක ඔන්න ඔය විදිහට බයි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක මේක බ්‍රේක් කරලා පුල් බෑක් එකක් දීලා ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට ගිහිල්ලා අපෝ මේක ටච් කරලා පල්ලෙහාට එන්නත් පුළුවන් බයි ප්‍රෙෂර් එකක් ලොකුවට නැති වුණොත්. ඒ කියන්නේ මාකට් එකේ බයර්ස්ලා අඩු වෙලා තිබ්බොත් මාකට් එක අපහු මේ විදිහට සෙල් වෙන්න පුළුවන්. දැන් ගොඩක් අයගේ ටාගට් එක තියෙනවා 2800. එතකොට 2700 2500 රීච් කරා ඊට පස්සේ 2600 රීච් කරා ඊටත් වඩා ඉක්මනට 2700 රීච් කරා. දැන් 2800ට කිට්ටු වෙලා තියෙන්නේ. යන්නත් පුළුවන් ඉක්මනටම. හැබැයි ගොඩාක් කට්ටිය 2800ට යන්න පුළුවන් කියලා කියන නිසා ඒගොල්ලෝගේ අනුමාන තියෙන නිසා සමහර විට බයි එන්ට්‍රීස් වැඩි නිසා මාකට් එකේ ලොකු බැංක් ඉන්ස්ටිටියුට් වලින් SL ටික හන් කරන්න, ලික්විඩිටි කරන්න, ඒ වගේ දේවල් වලට මාකට් එක සෙල් කරන්න පුළුවන්. ඉතින් ඒකයි මම හැමතිස්සෙම අවදානම් කියලා කියන්නේ. බයි වෙන්නත් පුළුවන්, සෙල් වෙන්නත් පුළුවන් කියලා දෙකම කියන්නේ ඔන්න ඔය හේතුව නිසා. කියන්නේ මට හරියටම කියන්න බෑ මාකට් එක බයි වෙනවා කියලා. එහෙම නැත්නම් මාකට් එක සෙල් වෙනවා කියලා. මොකද මේක තව කියන්න හේතුව අර මොලේ නැති නිකන් අර මන්ද බුද්ධික චරිතත් මේ වීඩියෝස් බලනවනේ සමහර වෙලාවට. අන්නේ මන්ද බුද්ධික චරිත කියනවා කමෙන්ට් වල මම දැකලා තියෙනවා. බයි වෙනවා බයි වෙනවයි සෙල් වෙනවයි දෙකම කිව්වට පස්සේ කොහොමත් ඔය දෙකෙන් එකක් වෙනවනේ. එතකොට අරකයි මේක කියලා හෙන අර මෝඩ මීහරක් කතා කියලා තියෙනවා. මම දැකලා තියෙනවා ඕන තරම් මම දැකලා තියෙනවා. ඉතින් ඔයාලට රිප්ලයි කරන්න ගිහිල්ලා තේරුමක් නැහැ. ඒක නිසා මම මේ මෙසේජ් ඒ කමෙන්ට් වල රිප්ලයි කරන්න ගියේ නැහැ. මාකට් එකේ හරියටම කියන්න පුළුවන් නම් බයි වෙනවා කියලා. එහෙම නැත්නම් හරියටම කියන්න පුළුවන් නම් සෙල් වෙනවා කියලා. මම තමා ලෝකේ ඉන්න බිලියන. මම තමා ලෝකේ ඉන්න බිලියන. මොකද මම මේකෙන්ම හම්බ කරගෙන එච්චරක් මම හම්බ කරගෙන. ඉතින් මට එහෙම හරියටම කියන්න බෑ. හැබැයි මගේ ඇනලයිස් එක මගේ ප්‍රෙඩික්ෂන් එක මට ඔයගොල්ලන්ට කියන්න පුළුවන්. මෙන්න මේ දේ වෙන්න පුළුවන්. බයි වුණොත් මෙන්න මේ විදිහට බයි වෙන්න පුළුවන්. සෙල් වුණොත් මෙන්න මේ විදිහට සෙල් වෙන්න පුළුවන් කියලා. ඉතින් අර වගේ මීහරක් කතා කියන ඔස්තාර්ලා කියලා හිතන් ඉන්න මොලයක් නැති සෙට් එක මේ වීඩියෝ එක ස්කිප් කරන්න. එහෙම නැත්නම් බලන්න දු යන කිසිම ප්‍රශ්නයක් නැහැ. අර උනන්දුවක් ඌමනාවක් කැපවීමක් තියෙන මට කැමති නැතත් මේකෙන් හම්බෙන දැනුමට කැමති මිනිස්සු ඉන්නවා නම් ඔන්න ඒගොල්ලන්ට chance එක ගේමක් ගහගන්න මේ වීඩියෝ එක බලලා මම මේ කියන විදිහට වෙන්න පුළුවන්. ඉතින් ඒ දේවල් ඔළුවේ තියාගෙන ගේමක් ගහගන්න. ඕකේ. එතකොට 15 minute chart එක ඔන්න ඔය විදිහට මාකට් එක මූව් වෙන්න පුළුවන්. සෙල් වුණොත් එහෙම මෙතනට ගිහිල්ලා ඔන්න ඔතනට ගිහිල්ලා අපව පොඩ්ඩක් බ්‍රේක් වෙලා ඔන්න ඔහම ගිහිල්ලා ආයි මාකට් එක ඔන්න ඔය විදිහට යන්න පුළුවන්. මෙන්න මේ විදිහට වෙන්න පුළුවන් මාකට් එක. ඉතින් stay alert. මොකද අපිට කියන්න බෑ හරියට මේ දේ වෙන්න පුළුවන් කියලා. හැබැයි මෙන්න මේ විදිහට මාකට් එක යන්න සම්භාවිතාවක් තියෙනවා. ඕකේ. එතකොට අපි යමු 30 minute chart එකට. 30 minute chart එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට zone ටික තියෙනවා. එතකොට 2758.5 2755.5 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2741 2738.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2728.5 2724.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2721 2717 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2710.5 2705 අතර zone එකක්. ඊට අමතරව මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඩවුන් සයිඩ් එකෙන් සහ අප් සයිඩ් එකෙන් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එකක් ගිහින් තියෙනවා. ඊට අමතරව තව අප් සයිඩ් එකෙන් මෙන්න මේ විදිහට ටිකක් ඈතින් ට්‍රෙන්ඩ් ලයින් එකක් ගිහින් තියෙනවා. එතකොට මේ ට්‍රෙන්ඩ් ලයින් ගැන බලනකොට මාකට් එක මූව් වෙන්න පුළුවන් කොහොමද කියලා බැලුවොත් අපි දැන්ට මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක එච්චර ස්ට්‍රෝං ට්‍රෙන්ඩ් ලයින් එකක් නෙමෙයි. බ්‍රේක් වෙන්න ලේසියෙන් බ්‍රේක් කරන්න පුළුවන්. එහෙම වුණොත් මාකට් එක මෙන්න මේ වගේ තැනකට ගිහිල්ලා ඊට පස්සේ ආපහු සෙල් වෙලා මාකට් එක බයි වෙනවා නම් ඔන්න ඔය විදිහට බයි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක මෙතනින් සෙල් වුණොත් එහෙම ඊළඟට මාකට් එක නවතින්නේ මෙන්න මේ වගේ තැනක මෙන්න ට්‍රෙන්ඩ් ලයින් එකට සපෝට් කරලා චුට්ටක් බයි වෙලා ඊට පස්සේ මෙන්න මේ සපෝට් zone එක තියෙනවා. ඒ සපෝට් zone එකට ටච් කරලා ඊට පස්සේ ආපහු ට්‍රෙන්ඩ් ලයින් එකෙන් උඩට මාකට් එක ඔන්න ඔය විදිහට එන්න පුළුවන්. සෙල් වුණොත් බයි වුණොත් කෙලින්ම මාකට් එක මෙන්න මේ විදිහට
මම මුලින් කිව්වා වගේ බයි වෙලා දිගටම බයි එක කන්ටිනියු කරන්නත් පුළුවන්. එතකොට මාකට් එක වැඩිපුරම තියෙන්නේ බයි සයිඩ් එක නිසා මම මේ ප්‍රෙඩික්ෂන් ටික කියන්නේ මාකට් එක මෙන්න මේ zone එකත් ඒ කියන්නේ අපේ දැන්ට තියෙන all time high ADH එක break කරොත් pull back එකක් දෙයි. ඊට පස්සේ මාකට් එක ආපහු ওই විදිහට බයි එක කන්ටිනියු කරන්න සම්භාවිතාවක් තියෙනවා. ඉතින් ඒකයි ට්‍රෙන්ඩ් ලයින් ඇඳලා තියෙන්නේ. සෙල් එන්ට්‍රි එකක් ගන්නවා නම් මේ ට්‍රෙන්ඩ් ලයින් එකකින් සෙල් එන්ට්‍රි එකක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. බයි එන්ට්‍රීස් ගන්නවා නම් BE කරගෙන කියන්නේ එන්ට්‍රි එකක් ගත්තා BE කරගත්තා ඊට පස්සේ තමන්ගේ ඕන ප්‍රොෆිට් එක ගත්තා ඉතුරු ටික එක්ස්ට්‍රා ප්‍රොෆිට් එක BE කරලා හෝල්ඩ් කරන් ඉන්න වැඩි ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් ওই විදිහට තමයි 30 minute chart එකේ දැන් අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ ලොකු සෙල් එකක් එක්ස්පෙක්ට් කරන්න බෑ. හේතුව ඊස්රායිලින් ඉරාන් වලට ඇටැක් කරා ඊට පස්සේ ඉරාන් වලින් කියලා තියෙනවා අපි ආපහු ඊස්රායිලට ඇටැක් කරනවා කියලා. ඒතකොට ඒගොල්ලෝ ප්ලෑන් කරනවා කියලා නිවුස් වලට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ නිවුස් වලින් ඒගොල්ලොන්ගේ විවිධ පණිවිඩ මගින් ඇවිල්ලා තියෙනවා. ඒගොල්ලෝ ඉරාන් වලින් ප්ලෑන් කරනවා ඊස්රායිල් ලොකුවටම ඇටැක් කරන්න කියලා. ওই කාරණාත් එක්ක මාකට් එක පොඩ්ඩක් වොලටයිල් ගතියක් තියෙන්න පුළුවන්. මාකට් එක මැනිපියුලේට් වෙන්න පුළුවන්. ඒ කියන්නේ පොඩ්ඩක් අවධානයෙන් ඉන්න ඕන වෙලාවක මාකට් එකේ unexpected movement එකක් වෙන්න පුළුවන්. හිතා ගන්න බැරි movement එකක් වෙන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි. ඕකේ. අපි යමු 1 hour chart එකට. 1 hour chart එකට ගියට පස්සේ උන් බලා ගන්න පුළුවන් zone එකක් තියෙනවා උඩම 2758.5 2753 අතර. ඊට පස්සේ තියෙනවා 2721.5 2717 අතර. ඊට පස්සේ තියෙනවා 2715.5 2709 අතර. ඊට පස්සේ තියෙනවා 2706 2701.5 අතර. ඊට පස්සේ තියෙනවා 693 2684 අතර. ඊට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ට්‍රෙන්ඩ් ලයින් දෙකක් මෙන්න මේ විදිහට channel එකක් විතර ගිහින් තියෙනවා සහ මෙන්න විදිහට උඩින් ඩවුන් සයිඩ් එකට ට්‍රෙන්ඩ් ලයින් එකක් ගිහින් තියෙනවා. ඉතින් මාකට් එක මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරොත් මෙන්න මේ එතනට ගිහිල්ලා මාකට් එක චුට්ටක් සෙල් වෙලා මෙන්න මේ විදිහට ආපහු එන්න පුළුවන්. ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක ඔන්න ඔය විදිහට බයි වෙන්නත් පුළුවන්. මම මේ පෙන්නපු එක මම හිතනවා පේන්නේ නැති කියලා ඒ මූවමන්ට් එක මෙන්න මෙතනට කිව්වේ මෙන්න මේ උඩට. එතකොට මෙන්න මෙතනට ගිහිල්ලා මාකට් එක සෙල් වෙලා ඊට පස්සේ මාකට් එක අපහු බයි වෙන්න පුළුවන්. එතකොට මේ zone එක රීච් කරොත් මාකට් එක පොඩ්ඩක් කන්සල්ටේෂන් එකක් දෙයි පොඩියට. දීලා ඊට පස්සේ බයි වුණොත් දිගටම බයි වෙයි මාකට් එක ප්‍රශ්නයක් නැතුව. සෙල් වුණොත් එහෙම මෙන්න මේ විදිහට මාකට් එක මේ ට්‍රෙන්ඩ් ලයින් එකට රෙස්පෙක්ට් කරලා ඊට පස්සේ මාකට් එක බයි වෙන්න පුළුවන්. එහෙමත් නැතුව දිගටම සෙල් එක කන්ටිනියු කරොත් එහෙම මේ විදිහට ඇවිල්ලා මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරලා ඊට පස්සේ පුල් බෑක් එකක් දීලා ආපහු මෙන්න මේ විදිහට මාකට් එක යන්න පුළුවන්. ඒත් ওই විදිහට තමයි දැන්ට 1 hour chart එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මාකට් මූවමන්ට් එක. ඉතින් මම හිතනවා තේරෙන්නේ නැති කියලා මොකද්ද කිව්වේ කියලා අයිඩියා එකක් එන්නේ නැති කියලා මම හිතනවා. එහෙනම් මම මේ වීඩියෝ එකෙන් කරන්නම් හැමෝටම අදත් ලොස් නොවි වැඩි වැඩියෙන් ඩොලර් වලින් ප්‍රොෆිට් කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කට්ටියනම බුස්සරණ දීපීටල්ලා දීපීට GCPටයි හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. කට්ටියනම good luck.